welcome to my channel. ඉතින් ඔන්න අදත් ඕගොල්ලන්ට වෙනස්ම විදිහේ වීඩියෝ එකක් අරගෙන ඇවිල්ලා තියෙනවා. අද මම ඕගොල්ලන්ට කියා දෙන්න හදන්නේ රසම රස Oreo Milkshake එකක් කොහොමද ගෙදරදී හදාගන්නේ කියලා. ඉතින් එහෙනම් දිගටම වීඩියෝ එකත් එක්ක ඉන්න අපි බලමු කොහොමද Oreo Milkshake එක හදන්නේ කියලා. ඉතින් මිල්ක්ෂේක් එක හදාගන්න අපිට අවශ්‍ය වෙන්නේ අමුද්‍රව්‍ය කිහිපයයි. ඉතින් මේකට අපිට Oreo බිස්කට් ඕන වෙනවා. ඉතින් Oreo බිස්කට් හොයාගන්න බැරි කෙනෙක්ට චොක්ලට් බිස්කට් උනත් මේකට ගන්න පුළුවන්. ඒ වගේම ෆ්‍රෙෂ් මිල්ක් ඕන වෙනවා. ඉතින් ෆ්‍රෙෂ් මිල්ක් වෙනුවට පිටි කිරි උනත් ඕගොල්ලන්ට යොදා ගන්න පුළුවන්. අයිස්ක්‍රීම් අවශ්‍ය වෙනවා වැනිලා හරි චොක්ලට් හරි. ඉතින් ඔයාලා කැමති ෆ්ලේවර් එකකින් අයිස්ක්‍රීම් ඕගොල්ලන්ට මේකට ගන්න පුළුවන්. ඉතින් අපි ඉස්සෙල්ලාම බ්ලෙන්ඩර් කප් එක අරගෙන Oreo බිස්කට් දෙක තුනක් අපි මේකට දා ගන්නවා. ඒත් එක්කම අයිස්ක්‍රීමුත් අපි මේකට මේ සැහැඳි එකක් හෝ දෙකක් එකතු කර ගන්නවා. ඉතින් ඔයාලගේ ඉන්න ප්‍රමාණය අනුව ඕගොල්ලන්ට පුළුවන් මේකට අයිස්ක්‍රීම් එකතු කරගන්න. ඒත් එක්කම මම ෆ්‍රෙෂ් මිල්ක් මේකට එකතු කරගන්නවා මේ සැහැඳි 4ක් හරි 5ක්. ඉතින් ඒකත් ඕගොල්ලන්ට ඔයාලගේ ප්‍රමාණය අනුව තමයි එකතු කරගන්න ඕනේ. ඒත් එක්කම ඊට පස්සේ මම බ්ලෙන්ඩර් කප් එක වහලා මේක හොඳින් බ්ලෙන්ඩ් කරගන්න යන්නේ. ඉතින් දැන් බ්ලෙන්ඩ් කරගෙන ඉවරයි. ඉතින් ඕගොල්ලන්ට පේනවා මෙන්න මේ විදිහට තමයි බ්ලෙන්ඩ් කරගත්තාම අපේ මිල්ක් ෂේක් එක තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ඕගොල්ලන්ට පිළිගන්වන්න පුළුවන් මේක ලස්සනට ඩෙකොරේෂන් කරගෙන. ඉතින් මම මෙන්න මේ විදිහට තමයි මම හදාගත්තු Oreo බිස්කට් මිල පිළිගන්නුවේ. ඉතින් මං හිතනවා ඕගොල්ලොන් ගොඩාක් කැමති වීඩියෝ එකක් වෙන්න ඇති මේක කියලා. ඉතින් ඕගොල්ලොත් ගෙදරදී try කරලා බලන්න. ඉතින් එහෙනම් අපි තවත් ලස්සන වීඩියෝ එකක් අරගෙන එනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්. අනිවාර්යෙන් මගේ channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකට comment මොනවා හරි අදහස් තියෙනවා නම් පල්ලෙහාන් comment කරලා කියන්න. එහෙනම් ආපහු වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.